ಸುಬ್ಬುದಾಸ ಸೇರಿದಂತೆ ಜಿಪಿಎಫ್ಡಿ ಯೂಟ್ಯೂಬ್ ಚಾನೆಲ್ಗಳ ಆದರೆ ತಿಳಿವನ್ನು വ്യാപാര ഗിരുക്കുനാഥിന് ഉപരാഷ്ട്രപതി പാഠന്മാരായി പലരും പാഠത്തമ അധ്യാപി വാഴ പേരുന്ന വിരുന്നാമസ ഉപകാരക സേവനം ഈ പാഠമേ അപ്പം കഥാകരണം വിരുന്നാമ ഉപകാരക സേവ ഹിന്ദിയും വിരുന്നാമ ദേശീയ വിരുന്നാമം വിദേശീയ വിരുന്നാമം ഉപകാരക സേവ കേട്ടത്തി ബാങ്കു സേവ കേട്ടത്തി തർക്കാശ്രിത വിദ്യുത് ഉദാശ്രിത ക്ഷണ സേവ ധർമ്മേജന സേവ വിവാഹന സേവ മുനിമായി പറഞ്ഞു വിരന്താമഹ ഉപകാരക സേവ ഹരിയുന്നു വ്യാപാര വിസിൽ സിധുക്കേറിന് കട്ടയത്തുവത്ത് ഇതാമ ഹൃദയ കുട്ടസ കാരണം വിരന്താമ വിരന്താമ പാസ്കരി മഹാകാരക്ഷണ ഉപകാരക സേവാവിന് സഹായ അത്യാവശ്യം ഉപകാരക സേവ സഹ വിരന്താമത്തര അന്യോണ രന്തിയാവത്തി വിലന്താമ ഭാണ്ഡഹ സേവ മിരട്ട ഗനീമ വിക്കിനീമ വിലന്താമ വിലന്താമേതി ഭാണ്ഡേക നീക്കമ എക് പാർശ്വിക തവത് പാർശ്വേകട്ട് മാറുവീമ സ്ഥിതിവി വിലന്താമേ പ്രഭേദ പഹത്ത് ദക്കിന ആകാരയുടെ സട്ടഹൻ മകിയും എതിരിപ്പുള ഹെക്കിയും വിരുന്നാമ പ്രധാനപ്പെട്ട സ്നേഹിക്കട്ട് പേരുന്ന ദേശീയ വിരുന്നാമ വിദേശീയ വിരുന്നാമ ദേശീയ വിരുന്നാമ കൊട്ട സ്നേഹിക്കട്ട് പേരുന്ന സില്ലര വിരുന്നാമ തുക വിരുന്നാമ വിദേശീയ വിരുന്നാമ കൊട്ട സ്നേഹിക്കട്ട് പേരുന്ന ആനാന വിരുന്നാമ അപ്പനാന വിരുന്നാമ മുഴുവനും ദേശീയ വിരുന്നാമക്കെയാണ് വട്ടത്തിലെത്ത് വിവിധ പാർശ്വത്തര സിധുവന വിരുന്നാമ കട്ടയത്ത് ശ്രീകാല ദേശീയ വിരുന്നാമ ദേശീയ വിരുന്നാമ ആക്കാൻ കീവയുടെ സിദ്ധിവ് പലവിനേക്ക് സില്ലറ വിലന്താമം ദേവനിയേക്ക് തൊടു വിലന്താമം സില്ലറ വിലന്താമകയാണ് അവസാന പരിഭോജന സലഹ ഭാണ്ഡഹ സേവ വിക്കിരീമ സില്ലറ വിലന്താമം സില്ലറ വിലന്താമേ ലക്ഷണം അവസാന പരിഭോജന സലഹ ഭാണ്ഡഹ സേവ വിക്കിരീമ പാരിഭോഗികയായിട്ട് അവശ്യ ബാണ്ഡ് അവശ്യ പ്രമാണം അവശ്യ വിലാവട്ട് സെപ്പ ചെയ്യുന്നു പാരിഭോഗികയായിട്ട് സമീപ വീമു ബാണ്ഡവർഗ രാശിയ തിരിപ്പിരിയുന്നു സില്ലറ വിലന്താമേ അധികം പാരിഭോഗികയായിട്ട് തമ ദൈനിക അവശ്യതാഹ ഉപമണം സപുറാളീമട്ട് അവശ്യ ബാണ്ഡഹ സേവ സെപ്പ ചെയ്യുന്നു അലവിയുടെ തപായത്തിൽ നവ ബാണ്ഡ അന്തുമാതീമ എത്തമ്പിട്ട് നായട്ട ബാണ്ഡ് സെപ ചെയ്യുന്നു നിഷ്പാദിത പിരിപത് പാരിഭോഗിക ദക്കട പെത്തിച്ചാർ നിഷ്പാദകയായിട്ട് ധന്യമ മകിൻ ബാണ്ഡവൾ ഗുണത്തെ വടി കിരീമട്ട് ഉപകാരം ചെയ്യുന്നു സില്ലറ വിളുന്ന വ്യാപാര വർഗം ഇസ്താവര മഹാപരിമാണ സില്ലറ വിളുന്ന സുപ്പീര് വിളുന്ന ഇസ്താവര സുൽപരിമാണ സില്ലറ വിളുന്ന ഗ്രോസറി രൂപലാവണ്യായത സഞ്ചാരക സുൽപരിമാണ സില്ലറ വിൽദസ വിദസന ലേസ ഗെയിം ജെറ്റഗോസ് ബാണ്ടലീകരണം ജംഗമറത്തമാകും ബാണ്ടലീകരണം ഇലങ്ങട വിപണം തൊകയിലെന്താമൊക്കെയാണ് നവത്തെ വിക്കിനീമയാണ് നിഷ്പാദിത ഇരട്ട ഗനീമ തൊകയിലത് ദിശ ഹന്തി തൊകയിലെന്താമ ലക്ഷണ നവത്തെ വിക്കിനീമേ അർമ്മയും ബാണ്ഡ വിലതീകനീമ ബഹുവിട്ട് ബാണ്ഡ് വിശാല പ്രമാണ കെട്ടുകാറ വിക്കിനീമ ബാണ്ഡ് വർഗ കീപ്പിയ പണ അളിവിക്കിരീമ സാപേക്ഷ ഏകകേക നിൽക്കുന്ന നില അടുവീമ ബഹുള വിലിന്റെ വട്ടം ലഭാദീമ സില്ലറ ഹാ തൊടു വിലന്താമേ വിനസ്ക സില്ലറ വിലന്താമ ഇല്ലാമ തൊടു വിലന്താമ സില്ലറിന്റെ സില്ലറ വിലന്താമേ അർമ്മാന്നെ അവസാന പരിഭോജന പരിഭോജനെ സന്ദഹ പാരിഭോഗിക്കൊണ്ട് ബാണ്ഡ് വിക്കിനീമ തൊടു വിലന്താമ പരമാതമ നാത്തി വിക്കിനോ സന്ദഹ വിലന്താട്ട് ബാണ്ഡ് വിക്കിനീമ സില്ലറ വിലന്താമ വിവിധ വർഗങ്ങൾ ബാണ്ഡ് വിക്കുന്ന ലഭ്യ തൊടു വിലന്താമ ബാണ്ഡ് വർഗ ഇക്കോ സീവിത സംഖ്യകളൊപ്പം കളിയിത്തരം സില്ലറ വിലന്താമടുത്ത് തൊക വിലന്താകിൻ ബാണ്ഡ് മിലിട്ട ഗിണം നവത്തെ വിക്കിനീമേ ദി സില്ലറ വിലന്താട്ട് ആദരവീതോ ധരിയുടെ സ്ഥിതി ദീമനിസ
ලාභයක් ඉපයුතු නිසා ස්ථිර මිල සාපේක්ෂව වැඩි. තොග මිල සාපේක්ෂව අඩු. බොහෝමිට භාණ්ඩ විකිණීමේදී භාණ්ඩව ලකුණු කර මුලට විකිණීම සිලවින් ගැන සිදු වෙනවා. තොග මිල යාමේදී බොහෝමිට තොග මිල යාමේදී හිඳ වට්ටම් ලබා ගැනීමක් සිදු වෙනවා. සිල්ලර වල නාමයේදී සිල්ලර වලදී බොහෝමිට ඍජුව ගැනීම කරනවා. කරණීය පාරිභෝගිකයන් සමග නිසා ඔවුන්ගේ අවශ්‍යතාව වුණා හඳින් හඳුනා ගැනීම සිටි. පොදගෙන දාමයේදී ඍජුව පාරිභෝගිකයන් සමග බලදී නොකද සිල්ලරයන්දාගේ පාරිභෝගිකයන් පිළිබඳ තොරතුරු ලබා ගනී. ඊළඟට අපි බලමු විදේශීය වෙළඳාම. විදේශීය වෙළඳාම කියන්නේ රටවල් දෙකක් හෝ කිහිපයක් අතර සිදුවන වෙළඳාම විදේශීය වෙළඳාම වේ. විදේශීය වෙළඳාම කොටස් දෙකකට බෙදෙනවා. ආනයන වෙළඳාම, අපනයන වෙළඳාම. මුලින්ම අපි බලමු ආනයන වෙළඳාම කියන්නේ මොකක්ද කියලා. කිසියම් රටක් විදේශීය රටකින් හෝ රටවලින් භාණ්ඩ තම රටට ගෙන්වීම ආනයන වෙළඳාම. අපනයන වෙළඳාම කියන්නේ කිසියම් රටක් විදේශීය රටකට හෝ රටවලට දේශීය නිෂ්පාදිත විකිණීම අපනයන වෙළඳාම. ඊළඟට අපි බලමු උපකාරක සේවා. ව්‍යාපාරයක් සාර්ථක ලෙස පවත්වාගෙන යාම සඳහා විවිධ සේවා වර්ණ සහාය අවශ්‍යයි. මෙසේ සහාය වන සේවා උපකාරක සේවා ලෙස හැඳින්වෙනවා. බැංකු සේවා, රක්ෂණ සේවා, සංවේදන සේවා, ප්‍රවාහන සේවා. පළවෙනි එක බලමු බැංකු සේවා. ව්‍යාපාරිකයන්ට තම කටයුතු සාර්ථක ලෙස කරගෙන යාම සඳහා බැංකුවලින් සිදු කෙරෙන සේවාවන් බැංකු සේවාවයි. විවිධ බැංකු වර්ග අතරින් වාණිජ බැංකු විසින් සපයන සේවා පිළිබඳව පමණක් මෙහිදී විමසා බැලේ. වාණිජ බැංකු ඉතිරි කිරීමේ හා ස්ථාවර තැන්පත් කිරීම මෙන්ම ජංගම ගිණුම්ද පවත්වාගෙන යමින් ව්‍යාපාර කටයුතු වලට අවශ්‍ය වේද බැංකු සේවාව සපයන ලබන ආයතන වාණිජ බැංකු ලෙස හැඳින්වේ. තැන්පත් ආශ්‍රිත සේවා ව්‍යාපාරිකයන්ට තම අතිරික්ත මුදල් තැන්පත් කිරීම සඳහා මෙන්ම ගනුදෙනු කිරීම පහසු කිරීම සඳහා ද විවිධ තැන්පත් ගිණුම් වර්ග වාණිජ බැංකු විසින් පවත්වාගෙන ලැබේ. විවිධ තැන්පත් ගිණුම් වර්ග ඉතිරි කිරීමේ ගිණුම්, ස්ථාවර තැන්පත් ගිණුම්, ජංගම ගිණුම්. එයට ඉතිරි කිරීමේ ගිණුම් ව්‍යාපාරිකයන්ට මෙන්ම ඕනෑම පුද්ගලයෙකුට කැමති විටක මුදල් තැන්පත් කිරීමට, එම තැන්පත් මුදල් ආපසු ලබා ගැනීමට හැකියාව ඇති ගිණුම් විශේෂයකි. ඉතුරු ගිණුමක ප්‍රයෝජන මුදලට ආරක්ෂිත බවක් ලැබීම, පොලි ආදායමක් ලැබීම, ඕනෑම අවස්ථාවක මුදල් තැන්පත් කළ හැකිවීම හා ආපසු ගැනීමට හැකිවීම, හදිසි අවස්ථාවලදී පහසුවෙන් මුදල් ලාභ ලබා ගත හැකිවීම, සෙවන් පේ ටෙලිග්‍රාම් ATM මගින් නිරන්තරයෙන් කළ හැකිවීම, හරපත් මගින් ගේම් කටයුතු කළ හැකිවීම, ස්ථාවර තැන්පත් වීම, නිශ්චිත කාල සීමාවක් සඳහා යම් නිශ්චිත මුදලක් ස්ථාවර පොලි ප්‍රතිශතයක් යටතේ තැන්පත් කළ ආරම්භ කළ හැකි තැන්පත් ස්ථාවර තැන්පත් ලෙස හැඳින්වේ හැකිය. ස්ථාවර තැන්පත් වල ලක්ෂණ යම් නිශ්චිත කාල සීමාවක් සඳහා තැන්පත් පවත්වාගෙන යාම, තැන්පත් කාලය සහ මුදල අනුව පොලි ප්‍රතිශතය වෙනස් වීම, සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුම් වලට වඩා වැඩි ප්‍රතිශතයක් යටතේ පොලි හිමිවීම. ඊළඟට බලමු ජංගම ගිණුම. ජංගම ගිණුමක් යන වෙන අදහස් කෙරෙන්නේ තෙපත් මගින් ගනුදෙනු කළ හැකි ගිණුමක්. ජංගම ගිණුමක් පවත්වාගෙන යෑමේ වාසි කිහිපයකි. චෙක්පත් මගින් ගෙවීම කළ හැකිවීම, බැංකු වෛර පහසුකම් ලබා ගත හැකිවීම, එඩුකේෂන් රැස් කිරීම, ස්ථාවර නියෝග ක්‍රියාත්මක කිරීම, බැංකු ප්‍රකාශය ලැබීම. චෙක්පත්
ජංගම ගිනම් හිමියෙකු විසින් නිශ්චිත මුදලක් එහි නම් සඳහන් පුද්ගලයාට හෝ රැගෙන එන අයෙකුට ගෙවන ලෙස බැංකුවට කරනු ලබන ලිඛිත නියෝගය චෙක්පත් ලෙස හැඳින්විය හැකියි. චෙක්පත් හා සම්බන්ධ ගනුදෙනුවලදී ඊට සම්බන්ධව ප්‍රධාන පාර්ශ්ව තුනක් තියෙනවා. අනකරු, අනලදු, ආදාය කියලා. අනකරු කියන්නේ චෙක්පත් ලියා අත්සන් කරන්න තමයි අනකරු කියන්නේ. බොහෝ විට අනකරු වන්නේ ජංගම ගිණුම් හිමියන්. අනලදු අනකරුගේ බැංකුව අනලද්දාවේ, එනම් ජංගම ගිණුම පවත්වාගෙන යන ලබන බැංකුව අනලදු වේ. ආදාය කියලා කියන්නේ චෙක්පතෙහි කරනු ලබන ගෙවීම ලබා ගැනීමට හිමිකම් ඇති චෙක්පතෙහි නම සඳහා පුද්ගලයා ආදාය කියලා. චෙක්පතක් ලිවීමේදී සැලකිලිමත් විය යුතු වැදගත් කරුණු. නිවැරදිව දිනය යෙදීම, ආදායකයාගේ නම පැහැදිලි අකුරින් නිවැරදිව ලියවීම, ඉලක්කමින් අකුරින් ලියන විට වටිනාකම් නිවැරදි වීම, අනකරුගේ අක්ෂර නිවැරදිව යෙදීම, චෙක්පතේ සංශෝධන ඇතනම් ඒවා පැහැදිලිව නිවැරදිව කර අච්චන් මගින් සනාත කිරීම, පිළිපතෙහි අදාළ තොරතුරු සඳහන් කිරීම. පිළිපතේ කියන චෙක් එකේ චෙක් පොතේ සයිඩ් එක ඉස්සරහම තියෙන සයිඩ් එකේ තියෙන ටික තමයි පිළිපත කියන්නේ. චෙක් පොතේ ඇති චුම්බක තීන්ත අක්ෂරේ හැඳෙනු තියෙන්නේ කිසිවක් නොමිවීම සුදුසු පරිදි රේඛනය කිරීම. චෙක් පොතක ආකෘතිය පහත පරිදි දක්වා ඇති. මෙතන චෙක් එකේ ආකෘතිය. ඒකේ ABCD කියලා තියෙනවා ප්‍රතිපාටින් ලකුණු කරලා. ඒක මුලින්ම ඒ කියලා තියෙන්නේ චෙක්පත් අංකය, B තියෙන්නේ බැංකුවේ අංකය, C කියලා තියෙන්නේ බැංකු ශාඛා අංකය, D කියලා තියෙන්නේ බැංකු ගිණුම් අංකය. චෙක්පත් රේඛණය කිරීම. චෙක්පතක මුහුණත හරහා සමාන්තර රේඛා දෙකක් ඇදීම චෙක්පත් රේඛණය කිරීම ලෙස හඳුන්වේ. සමාන්තර රේඛා දෙක තුල හෝ සමාන්තර රේඛා නොමැතිව බැංකුවක නම සඳහන් කිරීමද රේඛණය ලෙස සලකනු ලැබේ. චෙක්පත් රේඛණය කිරීම ආකාර දෙකකට සිදු කළ හැකිය. පළවෙනි ආකාරය තමයි සාමාන්‍ය රේඛණය, දෙවෙනි ආකාරය තමයි විශේෂ රේඛණය. මුලික අපි බලමු සාමාන්‍ය රේඛණය කියන්නේ කොහොමද. චෙක් පතක මුහුණත හරහා සමාන්තර රේඛා දෙකක් ඇද ඒ තුළ යම් කොන්දේසියක් හෝ නොකර සිදු කරන රේඛණය සාමාන්‍ය රේඛණය වේ. මේ තියෙන සාමාන්‍ය රේඛණය කරන ආකාර. විශේෂ රේඛණය. චෙක් පතක මුහුණත හරහා ඇද ඇති සමාන්තර රේඛා දෙකක් අතර හෝ සමාන්තර රේඛා නොමැතිව වාණිජ බැංකුවක නම සඳහන් කරමින් කරන ලබන රේඛණය විශේෂ රේඛණය. එම රේඛණය තුළ සඳහන් බැංකුවේම ගිණුමක තැන්පත් කළ යුතුයි. මේ තියෙන විශේෂ රේඛණයේ අවස්ථා කීපය. චෙක්පත් පිටසක් කිරීම. චෙක්පතේ මුහුණත සඳහන් ආදායකයාගේ නම ඒ ආකාරයටම මුහුණ ඔහුගේ අත්අකුරි. චෙක්පත පිටුපස ලිවීම චෙක්පත් පිටසක් කිරීමයි. ඊළඟට අපි බලමු විද්‍යුත් මුදල් ආශ්‍රිත සේවා. විද්‍යුත් මුදල් යනුවෙන් සඳහන් හඳුන්වන්නේ ලබන්නේ මුදල් හා චෙක්පත් වෙනුවට ආදේශ කළ හැකි විද්‍යුත් ගෙවීම් ක්‍රමයකි. ඒ යටතේ ණයපත්, ක්‍රෙඩිට් කාඩ්, හරපත්, ඩෙබිට් කාඩ්, ස්වයං කී ටෙලර් යන්ත්‍ර කාඩ්, ඔටෝමේටඩ් ටෙලර් මැෂින් කාඩ්ස්. මුලින්ම බලමු ණයපත. වාණිජ බැංකුව විසින් ණයපත නම මත ගනුදෙනු කිරීම සඳහා නිකුත් කරන ලබන කාඩ්පත් විශේෂයකි. අනුමත වෙළඳ ආයතනයකට ණයපත් ඉදිරිපත් කර නිශ්චිත වටිනාකමක් දක්වා බාණ්ඩ හා සේවා ණයට ලබා ගත හැකිය. මෙද ශ්‍රී ලංකා බැංකුවේ C බැංක් වීසා, මහජන බැංකුවේ පීපල්ස් වීසා,
හරපා බැංකු ගිණුමේ ඇති මුදල් වලින් ඍජුවම ගෙයින් කිරීමට හැකිවන පරිදි වාණිජ බැංකු විසින් තම ගනුදෙනු කරුවන්ට නිකුත් කරන කාඩ්පත් හරපත් ලෙස හඳුන්වනු ලැබේ. මෙම කාඩ්පත් මගින් ගිණුමේ ඇති මුදල් ශේෂය දක්වා යම් සීමාවකට යටත් භාණ්ඩ හා සේවා මිලදී ගත හැකි වේ. එදෙසින් සම්පත් බැංකුවේ සෙට් කාඩ් එක ප්‍රමෝෂන් බැංකුවේ वाणिज्य बैंक पारिगणक आश्रय क्रियात्मक इतर मुदल लगाते हैं कि मुदल मार्ग है विद्युत मुदल आश्रित सेवा क्षणिक भव अवधान अड़वीन सीर तुर्क स्वयं वार्ता वीन दवस ओडाम विद्युत मुदल आश्रित सेवा अति सीमा දත්තේ විනාශයෙන් ආධාරමක් පැවතීම මා ආකාරයේ විද්‍යුත් වංචාවලට භාජනය වීමේ අවධානමක් පැවතීම අමතර පිරිවෙන් දැරීමට සිදුවීම ඇතැම් වෙළඳ සමුළුවේදී ගෙවීම කිරීමට භාවිත කළ නොහැකි වීම ඊළඟට අපි බලමු රක්ෂණ සේව රක්ෂණයේ පදනම අවධානම් ඒකලාශී කිරීම එනම් විවිධ අවධානම් වලට මුහුණ දීමට සිදුවීම යතේ අපේක්ෂා කරන අය විසින් ගෙවනු ලැබෙන මාර්ගවලින් සමන්විත පොදු අරමුදලකින් එම අවධානම් වලට නිශ්චිත වශයෙන්ම මුහුණ දුන් අයට වන්දි ගෙවීම රක්ෂණය සිදු කරන ලද රක්ෂණයට සම්බන්ධව පාර්ශ්ව පළමු පක්ෂයේ දෙවන පක්ෂයේ තුන්වෙනි පක්ෂයේ පළමු පක්ෂයේ කියන රක්ෂණ ආවරණ ලබාවන පාර්ශ්වයේවත් රක්ෂිතය දෙවනි පක්ෂය කියන්නේ රක්ෂණ ආවරණ ලබාගන්න පාර්ශ්වයේවත් රක්ෂකයා. රක්ෂකයා යන රක්ෂණ ආයතනය. දෙවන පක්ෂය කියන්නේ රක්ෂණ ගිවිසුමෙන් බලපෑමක් කරන අනෙකුත් සියලු පාර්ශ්ව හා දේපළ වේ. නිදසුනක් ලෙස වාහනයක් රක්ෂණය කළ විට පාරේ ගමන් ගන්න අය අනෙකුත් වාහන මගින් දෙවන පක්ෂය වේ. රක්ෂණ මූලධර්ම රක්ෂණ හිමිකම උපරිම විශ්වාසය හානිපූර්ණ රක්ෂණ හිමිකම කියන්නේ ජීවිතයක් හෝ දේපලක් රක්ෂණය කිරීමට නම් පාර්ශ්ව ගති නීත්‍යානුකූල අයිතිය රක්ෂණ හිමිකම උපරිම විශ්වාසය රක්ෂණ ගිවිසුමට එළඹෙන දෙපාර්ශ්වයේ ගිවිසුමට අදාළ සියලු තොරතුරු නිවැරදිව ඔවුනොවුන් හෙළිදරව් කළ යුතු බව හානිපූර්ණ රක්ෂිත දේපලකට යම් හානියක් සිදු වුවහොත් එම හානිය යථා තත්ත්වයට පත් කර ගැනීමට සරලම වන්දිය පමණක් කියලා හිතේ. අපි බලමු ජීවිත රක්ෂක. පුද්ගලයෙකුගේ ජීවිතය හා සම්බන්ධ වන සිදු විය හැකි හානි වෙනුවෙන් සිදු කරන ජීවිතයේ ජීවිත රක්ෂණය. ජීවිත රක්ෂණය ජීවිත ආරක්ෂණය ලෙස හඳුන්වනවා. ජීවිත රක්ෂණය වැදගත්කම ඉතිරි කිරීමේ ක්‍රමයක් ලෙස හෝ ආයෝජන මාර්ගයක් ලෙස යොදාගත හැකි වීම ඔප්පුව කල්පිරුතෙක් ජීවත් වුව හොත් රක්ෂිත මුදල හා අනෙකුත් ප්‍රතිලාභ රක්ෂිතයාට ලබාගත හැකි වීම රක්ෂිතයා අකල් මරණයට පත් වුව හොත් යම් සංස්කරණයක් අයට වන්දි ලබා ගැනීමට හැකි වීම දූදරුවන්ගේ විවාහ අධ්‍යාපන කටයුතු වලදී මූල්‍ය සහන ලබාගත හැකි වීම මූල්‍ය ආයතන වලින් ණය ලබා ගැනීමේදී අපයක් ලෙස භාවිත කළ හැකි වීම ඊළඟට අපි බලමු දේපළ ආරක්ෂක ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර වාහන බඩු තොග වැනි දේපළ වලට සිදු විය හැකි අවධානම් ආවරණය කිරීම වෙනුවෙන් ලබා ගන්න ආරක්ෂක දේපළ ආරක්ෂකය වේ දේපළ රක්ෂණයේ වැදගත් මූල්‍ය ලාභ ආර්ණය කරගත හැකි වීම
ව්‍යාපාර කටයුතු අඛණ්ඩව කරගෙන යාමට උපකාරී වේද? දේශීය මෙන්ම විදේශීය වෙළඳාම් කටයුතුවලදී උපකාරී වේද? පිරමණවල සංවේදන සේවා පණිවුඩ තොරතුරු සහ අදහස් විවිධ පාර්ශ්ව අතර යම් මාධ්‍යයක් මගින් හුවමාරු කර ගැනීම සංවේදන ලෙස හැඳින්වේ. ව්‍යාපාර ආයතන විසින් සම්බන්ධතා පවත්වන විවිධ පාර්ශ්ව පදනම් කරගෙන සංවේදන ප්‍රධාන කොටස් දෙකකට බෙදිය හැකියි. අභ්‍යන්තර සංවේදනයේ බාහිර සංවේදනය. අභ්‍යන්තර සංවේදනයේ ආයතනය තුළ විවිධ පාර්ශ්ව අතර විවිධ මාධ්‍ය හරහා පරිවර්තන තොරතුරු හා අදහස් හමාර කර ගැනීම මෙන්න අදහස් වේ. බාහිර සංවේදනය. ව්‍යාපාර ආයතනයේ බාහිර පුද්ගලයන් හා බාහිර ආයතන සමග සිදු කෙරෙන ලබන සංවේදනය බාහිර සංවේදනය වේ. ව්‍යාපාරයක් විසින් භාවිතා කරන විවිධ සංවේදන මාර්ග. සංවේදන ඒ ස්වරූපයේ සංවේදන මාර්ග සඳහා නිදස. වාචික සංවේදනය සංවේදන මාධ්‍ය තමයි රැස්වීම් සාකච්ඡා වැඩමුළු සම්මන්ත්‍රණ දුරකථන සංවාද. ලිඛිත සංවේදනයේදී සංවේදන මාධ්‍ය තමයි ලිපි දැන්වීම් තෝරු වාර්තා අත්පත්‍රිකා පුවත්පත් සංග්‍රහ බැනර් පෝස්ට්. ඊළඟට විද්‍යුත් සංවේදනයේදී සංවේදන මාධ්‍ය තමයි විද්‍යුත් පැපෑල ෆැක්ස් අන්තර්ජාලයේ යොදවලි මාධ්‍ය. සංකේත හා සංඥා සංවේදනයේදී සංවේදන මාධ්‍ය තමයි මාර්ග සංඥා පිළිගත් සංකේත සීල. සංවේදන ක්‍රියාවලිය මූලිකාංග ඇතුළත් ක්‍රියාවලිය පාද දෙකේ රූප සරණ පැහැදිලි කර හැකියි. යවන්න පණිවිඩය මාධ්‍ය ලබන ලබන්නාගේ ප්‍රතිචාරය ප්‍රතිපෝෂණය අපහු යවන්නා සිදු සංවේදන මාධ්‍ය තෝරා ගැනීමේදී සලකා බැලිය යුතු කරුණු සුදුසු බව වේගවත් බව තීරිගය පැහැදිලි බව භාවිතා කිරීමේ පහසුව ඊළඟට අපි ප්‍රවාහන සේව කිසියම් ස්ථානයක සිට තවත් ස්ථානයකට භාණ්ඩ හා මගිය ගෙන යාම ප්‍රවාහන ලෙස හැඳින්වේ. ප්‍රවාහනයේ මූලික අංග මාර්ගය මාධ්‍ය බලය පරයන්ත මාර්ගය කියන්නේ ප්‍රවාහන කටයුතු සඳහා යොදා ගන්න විවිධ මාවත් මින් අදහස් වේ. මාධ්‍ය කියන්නේ ප්‍රවාහන කටයුතු සඳහා යොදා ගන්න යාන වාහන. බලය කියන්නේ මාධ්‍ය ධාවනය කිරීම වලට භාවිත කරන ශක්තිය. පරයන්ත කියන්නේ ප්‍රවාහන මාධ්‍ය හසිරවීම සඳහා භාවිත කරට ගන්න ස්ථාන. සදසු ප්‍රවාහන මාධ්‍ය තෝරා ගැනීමේදී සංකල්ප ගන්න සාධක. පාඩේ ස්වභාවයේ ප්‍රවාහන පිළිවෙල ධාරිතාව ආරක්ෂාව සුලභතාවය ව්‍යාපාර කටයුතු ආරක්ෂක කිරීම සඳහා ප්‍රවාහනයේ දායක වන ආකාරය නිෂ්පාදන කටයුතු සඳහා අවශ්‍ය සම්පත් ලබා ගැනීමට භාණ්ඩ වෙළඳපොළ කරා බෙද හැරීමට සේවකයන් ප්‍රවාහනයට භාණ්ඩ පාරිභෝගිකයා වෙත ප්‍රවාහනය ව්‍යාපාර මාර්ග ව්‍යාපාර කටයුතු කර ගැනීම සඳහා යොදා ගන්න විවිධ ප්‍රවාහන මාර්ග වේ. එවැනි ප්‍රවාහන මාර්ග කිහිපයක් පාද දෙකකි. මහා මාර්ග, දුම්රිය මාර්ග, ජල මාර්ග වගේ.